සුබ නව වසරක් වේවා. සියලු දෙනාට තෙරුවන් සරණින් ජයෙන් ජයම ලැබේවා. ප්‍රශ්නක් එනවා. දැන් අපි කිරි මුට්ටි විකුණාගෙන යනවා වගේම තමයි පිටරලා යනවා. අපි කිරියෙන් පැණියෙන් ඉන්න දේවල් වල ඉතල කිරි පිරෙන්නේ. ඊට කිරි ඉතිරිලා යනවා වගේ තමයි සිතට අපිට සතුට ලැබෙන්නේ. ඒක මම හිතන්නේ අපේ සෞභාග්‍ය සංකේතය තමයි කිරි ඉතිරීම. ලිප ගිනි මෙරෙහිම දැන් සමහර ඇත්තෝ කිරිබතක් දෙනවා. දැන් ඉස්සෙල්ලාම කරන කාරණේ තමයි අපි මේ නිවැරදි විදිහට මුළු රටටම මේ පෙන්වන්නේ. ඒ කියන්නේ කිරි ඉතිරීම සහ තමයි මං අර කලින් කිව්වා මේ සමහර ඇත්තෝ මේ කිරි විකුණන්නේ නැතු ඒ කාලේ කිරිබත විදියට. සංසිද්ධ ගෝචනිපගෝ අප්පගප්පෝ කුලේසු අනරකිද්දෝ නච බුද්ධං සමාච වේසින්තියේ විඤ්ඤූ පරේ උප්පව දෙය්‍යෝ සුඛිනෝ වාකේ මිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු.